සුබ දවසක්. ඔයාලා මේ රැඳී සිටින්නේ ස්ටිල් Madura YouTube channel එකේ Microsoft OneDrive ගැන කතා කරන දෙවන වීඩියෝ එක සමග. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකකින් කතා කරා ඉවරදිව Microsoft account එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන. ඔයාලා තාමත් Microsoft account එකක් හදාගත්තේ නැත්නම් මගේ පළවෙනි වීඩියෝ එක බලලා Microsoft account එකක් හදාගන්න. ඒ වගේම අද අපි කතා කරනවා OneDrive online interface එක මොන වගේද වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන රැඳී සිටින්න වීඩියෝ එකේ අවසානය දක්වා. ඔයාලා තාමත් SL Madura YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. Microsoft account එකට login වෙන්න ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ web browser එක open කරගෙන google.lk ගිහිල්ලා search කරන්න Microsoft login කියලා. ඔයාලට මුලින්ම එන link එක Microsoft account sign in or create your account කියන link එක click කරලා එන page එකේ sign in button එක click කරන්න. දැන් පුළුවන් ඔයාට මෙතන ඔයාගේ email එක type කරලා මේ විදිහට next button එක click කරන්න. ඔයා යොදාගත්ත password එක type කරන්න. sign in කරන්න. stay sign in කියන එක yes කරොත් ඔයා ඊළඟ අවස්ථාවේදී login වෙද්දී ඔයාට password username enter කරන්නේ නැතුව ඔයාගේ email එකට එහෙම නැත්නම් Microsoft account එකට login වෙන්න පුළුවන්. ඒතර no කියන button එක click කරනවා. මේ තියෙන්නේ ඔයාගේ Microsoft account එකේ home page එක. මගේ පළවෙනි වීඩියෝ එකනොත් ඔයාලට මේ ගැන කිව්වා. ඔයා කෙලින්ම app launcher එකට ගිහිල්ලා OneDrive එකට ගියාම මේ තියෙන ඔයාගේ Microsoft OneDrive online interface එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් my file තියෙනවා, recent තියෙනවා, photos තියෙනවා, share තියෙනවා, recycle bin එක තියෙනවා. මේ ගැන මම වැඩි දුරටත් කතා කරනවා. ඒ වගේම ඔයාලට මෙතන පල්ලෙහාට ගියාම ඔයාගේ 5GB cloud space එකේ ඔයා use කරලා තියෙන MB ගාන බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අලුතෙන් document create කරන්න පුළුවන්. document upload කරන්න පුළුවන් මෙතනින්. ඒ වගේම ඔයාගේ file එහෙම නැත්නම් document short කරගන්න පුළුවන් name එකට, modify date එකට, size එකට. ඒ වගේම list කරගන්න පුළුවන්. එන්න මේ විදිහට. හරි. මම ඔයාලට document එකක් create කරගන්න ආකාරය මුලින්ම කියලා දෙනවා. new ගිහිල්ලා ඔයාලට folder එකක් create කරගන්න ඕන නම් folder එකට name එකක් දීලා create කරගත්ත හැකි. මම excel document එකක් create කරලා පෙන්නන්නම් ඔයාලට. දැනටමත් book 1 කියලා excel එකක් create වෙලා අවසానයි. ඔයාලට පුළුවන් මෙතනින් අගේ file එක rename කරගන්න. මම test කියලා rename කරලා
කරනවා. අපි ෆයිල් එක රීනේම් වුණා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයා ක්‍රියේට් කරගත්ත Excel එක රීනේම් වෙලා තිනවා. මම හිතනවා ડોකියුමන්ට් එක ක්‍රියේට් කරගත්ත ආකාරය ගැන පැහැදිලි නැති කියලා. මේ Excel එක ක්ලෝස් කරගන්නවා. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලා ක්‍රියේට් කරගත්ත ડોකියුමන්ට් එක සිලෙක්ට් කරලා රීනේම් කරන්න, කොපි කරන්න, මූව් කරන්න, ඩිලීට් කරන්න, ඒ වගේම ඩෙස්ක්ටොප් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඔයාගේ මේ ડોකියුමන්ට් එක access manage කරලා view access එකක් අවශ්‍ය නම් view access එක, එහෙම නැත්නම් edit කරන්න අවශ්‍ය නම් edit කරන්න access හදලා ඔයාගේ යාළුවෙකුට, එහෙම නැත්නම් ඔයාගේම තවත් email එකකට මෙන්න මේ ආකාරයට මේ ෆයිල් එක share කරගන්න. මේ ලින්ක් එක ටයිප් කරගත්ත ඊමේල් එකට සෙන්ඩ් වෙනවා. එතනින් ඔයාලට ඒ ලින්ක් එක හරහා මේ ડોකියුමන්ට් එක ඕපන් කරගෙන එඩිට් කරන්න ඇක්සස් තියෙනවා නම් එඩිට් කරලා සේව් කරන්න පුළුවන්. ෆීඩ්බැක් ඇක්සස් විතරක් දීලා තියෙනවා නම් ඔයාලට view කරලා බලන්න විතරක් පුළුවන්. ඉතින් ඒ ගැන වැඩිදුරටත් අපි පස්සේ කතා කරමු. මේ තියෙන්නේ ඔයාලට ડોකියුමන්ට් අප්ලෝඩ් කරන්න පුළුවන් ඔප්ෂන් එක. මම මෙතනින් ෆෝල්ඩර් එකක් අප්ලෝඩ් කරලා පෙන්නන්න. ඩෙස්ක්ටොප් එකේ මම හදාගත්ත ෆෝල්ඩර් එකක් මෙන්න මේ social media icon කියන ෆෝල්ඩර් එක මම අප්ලෝඩ් කරලා ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පුළුවන් මේ විදිහට බලා ගන්න. අප්ලෝඩ් කරු ෆෝල්ඩර් එක අප්ලෝඩ් වෙනවා. මේ තියෙන මේ ෆෝල්ඩර් එක අප්ලෝඩ් වෙලා අවසానයි. මම මෙතන තව ෆෝල්ඩර් එකක් හදන විදිය ඔයාලට පෙන්නන්නම්. මම මෙතන ෆෝල්ඩර් එකක් හදනවා YouTube කියලා. මම හදාගත්ත ෆෝල්ඩර් එක මේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ෆෝල්ඩර් එක මූව් කරන්න මෙන්න මේ විදියට. මේ තියෙන්නේ මූව් කරගත්ත ෆෝල්ඩර් එක. මම ඔයාලට තවත් ක්‍රමයක් කියලා දෙනවා. ඔයාලගේ ડોකියුමන්ට් අප්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ටැග් කරගෙන ඇවිල්ලා අතාරින්න. ඔයාලා මේ දකින්නේ මම අප්ලෝඩ් කරගත්ත ડોකියුමන්ට් එක අප්ලෝඩ් වෙන ආකාරය. අපේ ડોකියුමන්ට් එක අප්ලෝඩ් වෙලා ඉවරයි. මේ තියෙන්නේ
අප්ලෝඩ් කරගත්ත ඩොකියුමන්ට් ටික රීසෙන්ට් වල ඔයාලට පෙන්නන්නේ ඔයාලා නිතර ඕපන් කරන ඩොකියුමන්ට් ටික. ඔයාලට ෆොටෝස් බලා ගන්න පුළුවන් මේ ආකාරයට. ෂෙයා කරපු ඩොකියුමන්ට් මොනවද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ඩොකියුමන්ට් ඩිලීට් කරගත්තොත් ඔයාලට පුළුවන් රීසයිකල් බින් එකෙන් මේ ඩොකියුමන්ට් නැවත රීස්ටෝර් කරගන්න. මෙන්න මේ ආකාරයට. ඔයා OneDrive account එකක් භාවිතා කළ යුත්තේ ඇයි? ඔයාගේ PC එකට වෛරස් එකක් ගියොත්, ඔයාගේ ඩොකියුමන්ට් රිකවර් කරගන්න බැරි වුණොත්, PC එක ෆෝමැට් කරන්න වුණා. ප්‍රශ්නයක් නෑ. ඔයා OneDrive එකේ ඔයාගේ ඩොකියුමන්ට් ස්ටෝර් කරලා තිබ්බනම් ඔයාට ඕනම අවස්ථාවක ඕනම තැනක ඉඳලා ඕනම PC එකකින් ඕනම ඩිවයිස් එකකින් ඔයාගේ OneDrive එකේ තියෙන ඩොකියුමන්ට් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට OneDrive ඉන්ටර්ෆේස් එක ගැන එහෙමත් නැත්නම් වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන තවමත් නොතේරෙන කරුණු තියෙනවද? අපේ WhatsApp group එක සමග එකතු වෙන්න, ඒ වගේම Facebook message එකක් දාන්න. එහෙමත් නැත්නම් වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්න. මම සැදී පැහැදී සිටිනවා ඔයාලට නොතේරෙන කරුණු කියලා දෙන්න. සුබ දවසක්. පහලින් තියෙන subscribe button එක click කරලා bell icon එක click කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න අමතක කරන්න එපා.